ආයිබෝන් කියලා පිළිගන්නවා ඔයාලා හැමෝම ටෙක්සර එකේ YouTube channel එකට. ඉතින් මේ Python lesson series එකේ 10 වෙනි වීඩියෝ එක. ඉතින් අද මම කතා කරන්න යන්නේ programming lesson එකක් නම් නෙවෙයි. ඔයාලට පොඩි trick එකක් කියලා දෙන්න. විශේෂයෙන් programming කරන කෙනෙක්ට අනිවාර්යෙන් අවශ්‍ය වෙන දෙයක් ගැන. හිතන්න ඔයාලට IDE එකක් මා කරන්න නැතුනොත් කියන්නේ. ඔයාලට IDE එකක් නැති වෙලාවට Python ප්‍රෝග්‍රෑම් එකක් කොහොමද ලියලා රන් කරගන්නේ කියන එක ගැන ඔයාලට ප්‍රශ්නයක් ඇති. ඉතින් අන්න ඒකට සොලියුෂන් එක තමයි මම අරන් ආවේ. ඉතින් අද මම කතා කරන්න යන්නේ කොහොමද notepad එකේ Python ෆයිල් එක ලියලා Python ප්‍රෝග්‍රෑම් එකක් ලියලා CMD එකේ එහෙම නැත්නම් command prompt එකේ රන් කරන්නේ කොහොමද කියන එක ගැන තමයි අද කතා කරන්න යන්නේ. ඉතින් මේ වලට මම පාවිච්චි කරනවා notepad සහ CMD. ඉතින් notepad software එක default Windows වලට එනවා. Windows XP වල ඉඳලා වෙනවා. ඒකින්ද බය වෙන්න දෙයක් නැහැ. හරි. ඉතින් මම මේ වැඩේ පටන් ගන්න කලින් ෆෝල්ඩර් එකක් හදා ගන්නවා desktop එකේ. ඉතින් මම මේ පළවෙනිටම කියලා දෙන්නේ කොහොමද desktop එකේ තියෙන Python ෆයිල් එකක් run කරගන්නේ කොහොමද කියලා. ඊට පස්සේ දෙන්න මම කියලා දෙනවා වෙනත් drive එක. කියන්නේ ED ඔන්න ඔය වගේ වෙනත් drive එක තියෙන Python ෆයිල් එක run කරගන්නේ කොහොමද කියන එක ගැන තමයි මම දෙවෙනිට කතා කරන්න යන්නේ. හරි මම ෆෝල්ඩර් එක හදාගන්න මුලින්ම මෙතන මම නම් කරන්නම් Python code කියලා නම් කරමු. හරි. මම දැන් ෆයිල් මොකද ෆෝල්ඩර් එක හදාගත්තා. හරි මම දැන් ඕපන් කරගන්නවා notepad. right. ඉතින් ඔයාලට මේ විදිහට notepad ඕපන් කරගන්න පුළුවන් start එකට ගිහිල්ලා නැත්නම් search bar එකට ගිහිල්ලා එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මේ run dialog box එකේ type කරන්න notepad කියලා. හරි මම අමතර ලැබුණ window එක close කරලා දාන්නම්. right ඉතින් මම මේක මුලින්ම save කරගන්න ඕනේ. save as වලට යන මුලින්ම කියලා දෙන්නන්නේ කොහොමද desktop එකේ තියෙන file run කරන්න කියලා. ඉතින් මම මේ desktop එක හදපු Python code කියන folder එකට ගිහිල්ලා මෙතන හිස්තන ක්ලික් කළා මේකට මම නමක් දෙනවා. කෝඩ් මොකක් කර නමක් දෙන්න මම කෝඩ් කියලා දෙන්නම්. අනිවාර්යයෙන්ම .py කියන එක්ස්ටෙන්ෂන් එක අනිවාර්යයෙන්ම දෙන්න ඕනේ නැත්නම් අඳුර ගන්න නැහැ මොකද්ද මේ ෆයිල් එක කියලා. right ඉතින් මෙතන save as type කියන එක all files වලට දීලා save දෙන්න. හරි. දැන් rename වුණා code.py කියලා. ඉතින් මම සරල ප්‍රෝග්‍රෑම් එකක් හදා ගන්නම්. print hello world dot code ලියා ගන්නම් මම නැතවත් line එක මොකද්ද මේකට දාන්නේ. ඔව් this is Python lesson 10. හරි. ඉතින් මම මේ ෆයිල් එක මුලින්ම save කරගන්නවා. අර බොහොම සරල පුළුවන් ෆයිල් save වලට ගිහලා ෆයිල් එක save කරන්න එහෙම නැත්නම් control s keys දෙක එකපාර press කරලා වුණත් ගන්න පුළුවන්. හරි මම මේක close කරගන්නම් දැනට. ඊට පස්සේ ඔයා කරන්න ඕනේ CMD open කරගන්න. ඔයාලට පුළුවන් සාමාන්‍ය විදිහට CMD කියලා type කරලා search box එකේ search කරලා ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් අර ඉස්සරහ කිව්ව විදිහටම run dialog box එකේ type කරලා ගන්න පුළුවන් CMD කියලා type කරලා. හරි. ඉතින් මේ මෙතනට පේන path එකක් පෙන්වනවා CMD එකේ. ඉතින් මෙන්න මෙතෙන්ට අපි කියන්නේ සාමාන්‍යයෙන් prompt කියලා. අපිට මොකක් හරි input එකක් මෙතන දෙන්න පුළුවන්. ඉතින් ගැන අපි කතා කරන්නේ මෙන්න මේ path එකේ තමයි දැන් මෙයා ඉන්නේ. CMD ඉන්නේ මෙන්න මේ path එකේ C drive එකේ users කියන folder එකේ තියෙන දසුන් ඇසර කියන folder එකේ තමයි දැන් මෙයා ඉන්නේ. ඒ කියන්නේ අපි this PC වලටම ගිහින් බලුවොත් C drive එකේ users කියන folder එකේ දසුන් ඇසර කියන folder එකේ තමයි මෙයා දැන් ඉන්නේ. ඉතින් මගේ Python ෆයිල් එක තියෙන desktop එකේ. ඒ කියන්නේ මෙතන මෙන්න මේ ෆයිල් folder එක ඇතුළේ. හරි මේක ඇතුළටත් මං ගියා. ඊට පස්සේ මට බලන්න පුළුවන් අපි desktop එකේ හදපු අර folder එක මේ ඉන්නේ. ඉතින් මේ ඉන්නේ අපි හදපු ෆයිල් එක මෙතන වෙන්නන්නේ ඒකම තමයි. මේක ඇතුළේ ගිය අන්න එතකොට තමයි අපිට බලන්න පුළුවන් අපි හදපු Python ෆයිල් එක. ඉතින් මේ තියෙන්නේ ඒ path එක.
ඉතින් අපි පළවෙනි ක්‍රමය කතා කරමු මුලින්ම ඩිරෙක්ටරි එකෙන් ඩිරෙක්ටරි එකට කොහොමද ගිහිල්ලා ෆයිල් එක හොයාගන්නේ කියලා. ඉතින් සාමාන්‍යයෙන් මෙන්න මේ ෆෝල්ඩර් එකකට අපි සාමාන්‍යයෙන් ටෙක්නිකල් වශයෙන් කියන්නේ ඩිරෙක්ටරි එක කියලා. ඉතින් බොහොම සරලව අපි මුලින්ම යන්න ඕනේ C drive එකේ මුලට. ඔයාලට තේරුම් ගන්න පුළුවන් වෙන නැත්නම් මෙතනින් ඉස්සරහට මෙහෙම ඉස්සරහට යන්න පුළුවන්. අපි මුලින් බලමු C drive එකේ මුලට ගිහිල්ලා මේ වැඩේ කරන්න. ඔයාලට බොහොම සරල පුළුවන් CD කියලා ටයිප් කරන්න. CD කියලා අදහස් වෙන්නේ change directory කියන එක. CD කියලා ටයිප් කරලා ස්ලෑෂ් ලකුණ ප්‍රෙස් කරන්න. එතකොට C drive එකේ මුලට මෙයා යනවා. හරි. දැන් අපි බලන්න මෙයා දැන් ඉන්නේ කොහෙද කියලා. මෙයා දැන් ඉන්නේ මෙන්න මෙතන. ඊට පස්සේ අපි දැන් යන්න ඕනේ users කියන ෆෝල්ඩර් එකනේ. ඉතින් ඔයාලට පුළුවන් cd change directory to users කියලා මෙහෙම ටයිප් කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් සරලව tab key press කරලා මේක select කරගන්න අදාළ ෆෝල්ඩර් එක. හරි. දැන් enter කරන්න. දැන් මෙයා ඉන්නේ c users කියන ෆෝල්ඩර් එකේ තමයි දැන් මෙයා ඉන්නේ. එතන අපි යන්න ඕනේ මේ .nsr කියන ෆෝල්ඩර් එක ඇතුළට. ඒකටත් ඉස්සෙල්ලා කරපු වැඩේ තමයි cd ඔයාලට අවශ්‍ය නම් පුළුවන් ටයිප් කරන්න ෆෝල්ඩර් එකේ නම එහෙම නැත්නම් මේ විදිහට tab key එක press කරලා යන්න පුළුවන්. දැන් මේ .nsr කියලා තියෙන්නේ මගේ user account එක දාපු user account name එකෙන් හදපු ෆෝල්ඩර් එක තමයි .nsr කියලා පෙන්නන්නේ. ඔයාගේ පෙන්නන්නේ වෙනත් නමක්. අන්න ඒක ඒ නම තමයි මෙතෙන්ට දෙන්න ඕනේ. හරි මම දැන් මේක enter කරනවා. දැන් ඉන්නේ users .nsr. ඒ කියන්නේ මෙන්න මේ මෙන්න මෙතන දැන් මෙයා ඉන්නේ. දැන් මේකනොත් අපි යන්න ඕනේ මේ desktop කියන ෆයිල් එක ඇතුළට. sorry ෆෝල්ඩර් එක ඇතුළට. ආයෙ මම cd කියලා ටයිප් කරලා tab එකෙන් මේක මම අවශ්‍ය ෆෝල්ඩර් එක තෝරගන්නවා. හරි. දැන් ආයෙ enter කරන්න. හරි. දැන් මෙයා ඉන්නේ මෙන්න මෙතන. දැන් මම යන්න ඕනේ python code කියන ෆෝල්ඩර් එක ඇතුළට. ඒකට මම කරන්න තියෙන්නේ ආයෙ cd tab key press කරපුවාම desktop එකේ තියෙන එක ෆෝල්ඩර් එකක් නම් මෙයා ඒක select කරගන්නවා. ඊට පස්සේ enter කරන්න. හරි. දැන් මෙයා ඉන්නේ මෙන්න මෙතන. දැන් බොහොම සරලව අපිට පුළුවන් මෙතන type කරන්න python එකට type කරලා ඉවරලා අපි මේ ෆයිල් එක save කරපු නම මෙතන දෙන්න. extension එකත් එක්කම. ඒ කියන්නේ code.py කියලා type කරලා enter කරාම මට output එක බලන්න පුළුවන් hello world this is python lesson 10. ඉතින් මම හිතනවා ඔයාලට මේ වැඩේ හොඳට තේරෙන්නේ නැති කියලා. අපි තවත් ක්‍රමයක් බලමු මේක විදිහට කරන්න පුළුවන්. මම මුලින්ම දැන් ඔයාලට කම්මැලිත් දෙන්නේ cd කියලා ටයිප් කරලා යන්න. ඉතින් ඒකට සොලියුෂන් දැන් දෙන්න යන්නේ cd කියලා ටයිප් කරලා cd/ කියලා ටයිප් කරලා මම මුලට මන C drive එකේ කියන්නේ දැන් මෙතනනේ මම ඉන්නේ. දැන් මට යන්න ඕනේ users කියන ෆෝල්ඩර් එකේ .nsr ෆෝල්ඩර් එකේ desktop වල python code ඇතුළේ තියෙන මෙන්න මෙතන. ඒකට මම මේක මෙහෙම copy කරගන්නවා. select කරලා copy කරගන්නවා. දැන් මම cd කියලා ටයිප් කරලා space එකක් තියලා control v කියලා press keys දෙක press කරනවා. ඊට පස්සේ අර file path එක අපිට ලැබෙනවා. දැන් enter කරන්න. ඉතින් මේ වැඩේ බොහොම සරලයි. අපි ඉස්සෙල්ලා කතා කරාට වැඩිය. ඉතින් ඔයාලට පුළුවන් මේකට මේ පාවිච්චි කරන්න. ඉතින් ආයි අපිට පුළුවන් python code.py කියලා ටයිප් කරලා enter කරාම අපිට කෝඩ් එක රන් කරගන්න. ඉතින් ඔයාලට අවශ්‍ය නම් අපිට මේ window එක clean කරගන්න cls කියලා ටයිප් කරලා enter කරන්න. දැන් ඔයාලට පේනවා ලස්සනට clean වුණා. හරි. දැන් ඉතින් ඔයාලට තේරෙනවා ඇති කොහොමද මේ desktop එකේ තියෙන python file එක run කරගන්නේ කොහොමද කියලා cmd හරහා. ඉතින් අපි දැන් බලමු කොහොමද වෙනත් drive එකක තියෙන python file එක run කරගන්නේ කියලා. ඉතින් මේකට මම මෙන්න මේ file එක copy කරගන්නවා. අපි හදපු python file එක copy කරගෙන මම යනවා this PC වල e drive එකට යන්න. e drive එක මම මේකට තෝරගන්නවා. programming වල python වල YouTube කියන folder එක ඇතුළට. හරි. දැන් මම ඉන්නේ මෙන්න මෙතන. e drive එකේ programming කියන folder එකේ python කියන folder එක ඇතුලේ තියෙන YouTube කියන folder එකේ python programming python YouTube අන්නේ පාත් එක තමයි දැන් මම ඉන්නේ. අපිට ඉස්සෙල්ලා ක්‍රමයට යන්න පුළුවන්. එහෙම නැත්නම් අපි
අලුත් ක්‍රමයට මෙහෙම cd/ මුලින්ම අපි යන්න ඕනේ E drive එකට. ඉතින් E drive එකට යනකොට අපි මුලින්ම C drive එකේ මුලට යන්න වෙනවා. ඒකින්ද cd/ කියලා ටයිප් කරන්න ඕනේ. හරි. ඔන්න දැන් අපි C drive එකේ මුලට ගියා. දැන් අපි යන්න ඕනේ E drive එකට. හරි. මේ දැන් මෙයා ඉන්නේ E drive එකේ. ඒකට දැන් මම E drive එකට යන්න ඕනේ. ඒකට මම ටයිප් කරන්නේ E කියලා ටයිප් කරලා මෙහෙම විතර කෝලන් එකක් දාන්න. දාලා එන්ටර් කරන්න. දැන් මම ඉන්නේ E drive එකේ. දැන් අපිට සාමාන්‍යයෙන් cd කියලා ටයිප් කරලා ස්පේස් එකක් තියලා මෙන්න මේ ෆයිල් පාත් එක කොපි කරගන්න පුළුවන්. කොපි කරලා මෙතන පේස්ට් කරන්න. හරි. දැන් මෙයා ඉන්නේ මෙන්න මෙතන. ඉතින් බොහොම සරලව අපි Python ෆයිල් එක අපි පාත් එක අපි හොයාගත්තා. දැන් වැඩ කරන්න තියෙන්නේ බොහොම සරල ඉස්සෙල්ලා කරපු විදිහටම python code.py කියලා ටයිප් කරලා එන්ටර් කරාම අපිට අවුට්පුට් එක ලබා ගන්න පුළුවන්. ඉතින් මේ වැඩේ බොහොම සරලයි. සමහර ටිකක් විතර අමාරු වගේ ඇති. උනාට ටිකක් ප්‍රැක්ටිස් කරන්න. අපි ප්‍රෝග්‍රෑමින් ඉගෙන ගන්න කෙනෙක් වුණාම මේ CMD එකත් එක්ක වැඩ කරන්න හුරු වෙන්න ඕනේ. ඉතින් Linux Mint වලත් මේ වැඩේ කරන්න පුළුවන් බොහොම සරලව. මම Linux Mint වල වැඩ කරන හැටි වීඩියෝ එකක් ඕන නම් අනිවාර්යෙන් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. මම අනිවාර්යෙන් මේ වීඩියෝ එක කරන්නම්. එහෙම වුණොත්. ඉතින් අපිට තවත් විදිහක් තියෙනවා මේක කරන්න බොහොම සරල විදියක්. මේකටත් වඩා සරල. ඉතින් ඒ වීඩියෝ එක මම ඒක වෙනම වීඩියෝ එකක මම කතා කරන්නම් ඊළඟ වීඩියෝ එකේදී. නෑ ඒක ඕනේ. මේ ක්‍රමය හොඳයි. ඉතින් අපි අද මේ වීඩියෝ එක නවත්තනවා. මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එක තේරෙන්නේ නැති කියලා. තේරුණ නැත්නම් අනිවාර්යෙන් ඔයාලා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. ඉතින් තාමත් අපි YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. හම්බෙමු තවත් වීඩියෝ එකකින්.